අද ජාත්‍යන්තර කාන්තා දිනේ මුළු ලෝකයක්ම කාන්තාව ගැන කතා කරනවා. අපේ රට තුළත් අපි කාන්තාවන් ගැන වඩා වැඩිපුර කතා කරනවා. ජාතික නාලිකාව විදිහට උදේ ඉඳන්ම අපි මේ කතා කරන්නේ ඔබ වෙනුවෙන්. ඔබට දැනුමුතුකම් දෙන්නත් අපි උත්සාහ කරනවා යතරතුරේදී. දැන් හිතන්නකෝ කාන්තාවන්ට අපි පුංචි කාලේ ඉඳන්ම ගෑනු ළමෙක් ඉපදිච්ච කාලේ ඉඳන්ම කියනවා මේ දරා ගැනීමට හුරු වෙන්න ඕනේ. සමහර ප්‍රශ්න ඉවසන්න ඕනේ. සමහර ඒවා අපි කියන්න හොඳ නෑ. ගෞරවය වෙනුවෙන් හිතන්න ඕනේ. ඔය වගේ දේවල් කියනවනේ. නමුත් බොහෝ විට එහෙම නැත්තම් සමහර විට සමහර තැන්වල නිවෙස් තුල ඇය පීඩණයට හිංසනයට ලක් වෙනවා නේද? ඒ වෙනුවෙන් ඒවා දකින්න ඇහෙන අය පේන අය මේ ගණන් ගන්නේ නැහැ. එහෙම නැත්තම් මේක එළියට කිව්වොත් ප්‍රශ්නයක් වෙයිද? ලැජ්ජයිද? අපිට මේකට විසඳුමක් නැත. ඒ වගේ ප්‍රශ්න වලින් හෙම්බත් වෙලා ඉන්න එහෙම නැත්තම් පීඩාවටපත් වෙලා ඉන්න අයට අපිට කියන්න තියෙන ඔබ එසේ විය යුතු නැහැ. ඔබ වෙනුවෙන් බොහෝ තැන් තියෙනවා. බොහෝ ආයතන තියෙනවා ඔබ වෙනුවෙන් පිනිහිටින්නේ පිළිබඳව අද නුගසෙවණින් අපි ඔබව දැනුවත් කරන්න සූදානම් වෙලා ඉන්නේ. අපි මෙදිරියට ආරාධනා කළා සෞඛ්‍ය අමාත්‍යාංශයේ පවුල් සෞඛ්‍ය කාර්යාංශයේ ස්ත්‍රී පුරුෂ සමාජභාවය හා කාන්තා සෞඛ්‍ය ජාතික වැඩසටහනේ කළමනාකාරිණී ප්‍රජා වෛද්‍ය විශේෂඥ නෙත්තාංජලි මාපිටිගම මහත්මියට. ඒ වගේම සෞඛ්‍ය අමාත්‍යාංශයේ පවුල් සෞඛ්‍ය කාර්යාංශයේ ස්ත්‍රී පුරුෂ සමාජභාවය හා කාන්තා සෞඛ්‍ය වැඩසටහනේ වැඩ බලන ප්‍රජා වෛද්‍ය විශේෂඥ දිනූෂා පෙරේරා මහත්මියට. ඉතින් අපි ඔබ දෙපළම බොහොම ආදරෙන් අයිබුවන් කියලා පිළිගන්නවා. අයිබුවන්. ඔබතුමියගෙන් මුලින්ම දැනගන්න කැමති දැන් මට කියන්නකෝ අපි මේ දකින හිංසනය නිවෙස් තුළ වෙන හිංසනය කුමන මට්ටමින් වෙන එකක්ද වෛද්‍යතුමියනි? කෞෂල්‍ය මුලින්ම මේ ජාත්‍යන්තර කාන්තා දිනයේ යෙදෙන අද වගේ දවසක අපේ රටේ කාන්තාවන්ට ආමන්ත්‍රණය කිරීමට ආරාධනා කිරීම පිළිබඳව හැරියුම් කිරීම පිළිබඳව රූපවාහිනී සංස්ථාවට බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා. මොකද අපේ කාන්තාවන්ට අපි ලබා දෙන සේවාවන් ගැන දැනුවත් කිරීමක් කරන්න අපට ලැබිච්ච මේ අවස්ථාව අපි මහඟු අවස්ථාවක් විදිහට සැලකනවා. ඉතින් ඔබ අහපු ප්‍රශ්නෙට උත්තරේ කාන්තාද අපිට මතු පිටින් බලනකොට අපේ රටේ කාන්තාව හොඳ තැනක ඉන්නවා කියලා අපිට පේනවා. අපිට හිතෙනවා. අපි බැලුවොතින් අපි සංසදනය කරොත් සාපේක්ෂව ආසියාතික අනිකුත් රටවල් එක්ක අපේ කාන්තාව ඇතරම ද්විත්ව භූමිකාවක් කරගෙන හොඳින් සතුටින් ඉන්නවා කියලා අපිට හිතෙනවා මතු පිටින්. නමුත් ඇත්ත වශයෙන්ම මේ කාන්තාවන්ගෙන් කී දෙනෙක් හිංසනයට ගොදුරු වෙනවද? ඔබ කිව්වා වගේ ගෘහස්ථ හිංසනයට ගේ තුළම තමන්ගේ ගේ තුළ තමන්ගේම සමීපතම සහකරුගෙන් හිංසනයට ලක් වෙනවද කියලා සමහර විට අපි දැනුවත් නැතුව ඇති. ඉතින් ඔබ ඇහුවා මොන තරාතිරමකින්ද මොන මට්ටමකින්ද මේ හිංසනය සිද්ධ වෙන්නේ කියලා. කොයි වගේ පවුල්වලද මේ හිංසනය සිද්ධ වෙන්නේ කියලා. ඇත්තටම මේ හිංසනයට තරාතිරමකක්වත් මට්ටමක්වත් නැහැ. මේක සෑම සමාජ ස්තරයකම තියෙන දෙයක්. සෑම භූගෝලීය ස්තරයකම තියෙන දෙයක්. ඉතින් ඒකට පාත්‍ර වුණ භාජනය වුණ විශේෂිත වූ රටක් ගැන අපිට කියන්න බෑ. සෑම රටකම තියෙනවා. සෑම අපි හිතුවොත් දුප්පත් පොහොසත් උගත් නූගත් භේදයක් නෑ මේ හිංසනයට. ඒ වගේම මේ ආර්ථික මට්ටම විතරක් නෙමෙයි අපි හිතුවතින් ආගමික සංස්කෘතික කිසිම පදනමක් නැහැ. හැම තැනම හැම කිසිම වෙනසක් නැතුව සෑම තැනකම අපිට දකින්න පුළුවන් දෙයක් තමයි මේ ගෘහස්ථ හිංසනේ. ඒ විතරක් නෙමෙයි මුළු වයස් සීමාව අපි හිතුවතින් වයස් කාණ්ඩ ගැන ජීවිත චක්‍රයේ සෑම අවධියකදීම අපිට හිංසනේ දකින්න පුළුවන්. ඒ නිසා මෙන්න මේ වයස් කාණ්ඩ වල අය මේ හිංසයට ගොදුරු වෙනවා කියලා වෙන් කරන්නත් අපහසුයි. හොඳයි. අපේ වෛද්‍යතුමිය දිනුෂා වෛද්‍යතුමියගෙන් මම අහන්න කැමති මේ කාන්තා හිංසනයට වග කියන්න ඕනේ කවුද? ඒ පිළිබඳව අපි ඔබට කතා කරනවා එතුමිය හරහා. මෙන්න මේ වීඩියෝ පටේ පොඩ්ඩක් බලලා ඉමු.
ඇයි මල්ලි? මහත්තයා මේ සමනල පාලම කොහෙද තියෙන්නේ? සමනල පාලම? මන් දන්නේ නැහැ කොහෙද තියෙන්නේ කියලා. මං හිතුවේ මහත්තයා යමක් කමක් දන්න කෙනෙක් කියලා. ආ ලස්සන සමනලනේ. පරිස්සමෙන් යන්න. දරුවත් ඉන්නවනේ. හොඳයි ඔන්න තත්ත්වයක් අපි දැක්කා. ඔබතුමියගේ පිළිතුර ඕනේ දැන්. ස්තුති කෞශල්‍ය. දැන් කාගේද වගකීම කිව්වහම කෙටි මුත්‍රේ තමයි අපි හැමෝගෙම වගකීම. එතකොට අපි මෙහෙම ගත්තොත් දැන් අපි ගෘහස්ත හිංසනේ නැත්නම් ගෙදර සිද්ධ වෙන හිංසනේ ගත්තොත් එතන පීඩාවට පත් වෙන කෙනෙක් ඉන්නවා පීඩනය කරන කෙනෙක් ඉන්නවා. ඔව්. ඒ වගේම අපි ඉන්නවා. ඒ කියන්නේ අපි සමාජයේ ඉන්නවා මේ මේවා දිහා බලාගෙන අපේ රටේ මහජනතාව. ඒ වගේම තව ස්තරයක් ඉන්නවා අපි මේ අපේ සමස්ත රට වෙනුවෙන් අපේ මහජනතාව වෙනුවෙන් තීන්දුව తీරන ගන්න කොට්ටාසයක්. එහෙම නැත්නම් අපේ නායකත්වය. එතකොට ඔය කියන හතර ගොල්ලන්ටම මේකේ වගකීම තියෙනවා මේ වැළැක්වීමේ වගකීම තියෙනවා. ඔව්. එතකොට මොකද පීඩාවට පත් වෙන කෙනාගේ වගකීම? පීඩාවට පත් වෙන කෙනා දැන් ඔබ මේ සාකච්ඡාව ආරම්භ කරද්දිම කිව්වා ගැහෙනේ කියන්නේ දරා ගන්න ඕනි කෙනෙක් එහෙම කියලා. ඉතින් අපි එතන දැන් ඉන්න ඕනේ නැහැ. ගැහණිය දරා ගන්න ඕනි මොනවද? එතකොට ගැහණිය දරා ගන්න ඕනි මේ පීඩනයද මේ හිංසාවද? නැහැ. මේ පීඩාවට පත් වෙන කෙනාට වගකීමක් තියෙනව නැහැ. ඇයටත් තියෙනවා පීඩාවෙන් තොරව ජීවත් වෙන්නේ අයිතිය. එතකොට ඇයට පුළුවන් ඒ පීඩාවෙන් තොරව ජීවත් වෙන්නේ අයිතිය භුක්ති විඳින්න. ඒ වගේම ඇය පීඩාවෙන් විඳිනවා කියන්නේ නිවසක් තුල මවක්. එහෙම නැත්නම් සහෝදරියක්. කාන්තාව පීඩාවෙන් විඳිනවා පීඩාවක් විඳිනවා කියන්නේ ඇයගේ දරුවෝ පීඩාවෙන්. ඒ සමස්ත පවුල පීඩාවෙන්. එතකොට ඒ හැමෝටම අයිතියක් නැත්තම් පුළුවන්කමක් තියෙනවා සතුටින් සැනසීමේ ජීවත් වෙන්න. එතකොට ඒ අයිතිය නැති කර නොගෙන ජීවත් වෙන්න. ඒ කියන්නේ තමන්ට මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා නම් තමන්ගේ අයිතිය වෙනුවෙන් කාගෙන් හරි පිහිටක් උදව්වක් ඒ වෙනුවෙන් කතා කරන්න. ඒ වෙනුවෙන් නිශ්ශබ්දව නිහඬව බලන් ඉන්න නෙමෙයි. ඒ වෙනුවෙන් කාගේ හරි සහාය ගන්න පීඩාවට පත් වෙන කෙනාට පුළුවන්. ඒ වගේම පීඩකයා එහෙම නැත්නම් මේ පීඩාව කරන කෙනා දැනගන්න ඕනේ නෑ කිසිම මිනිසියෙකුට ඇයිගේ බිරිඳට විතරක් නෙමෙයි කිසිම මිනිසියෙකුට පීඩාවක් කරන්න අපිට මිනිස් විද්‍යට අයිතියක් නෑ. අපි හැමෝම බැඳිලා ඉන්නවා මානව හිමිකම් සුරකින්න. කිසිම කෙනෙකුට හිංසා කරන්න ඔහුට අයිතියක් නෑ. අපි ඒ දැනගත යුතුයි. එතකොට රටේ මහජනතාව විදිහට ඔබ දැක්ක මේ රූපරාමුයි මහජනතාව විදිහට අපිට ඇස් පියාගෙන බලන් ඉන්න බෑ මේ. හොඳයි. තවත් රූපරාමුවක් තියෙනවා. ඒකත් බලලා ඔබතුමීට කතා කරන්න පුළුවන් ඊට පස්සේ. ඔය අත මොකක් වෙලාද කාන්ති? නෑ මොකක් නෑ නෝ. ඊට අත මට ගැව්වා. බෝනික්කත් කැඩුවා. කෑමක් නේ කන්නේ පුතේ. මටත් දෙනවද? කාන්ති ප්‍රශ්න හිතේ හිර කරගෙන තනියම දුක් විඳින්න එපා කාන්ති. අපි හැමෝටම නිවිසැනසෙල්ල ජීවත් වෙන්න අයිතියක් තියෙනවා. මේ දරුව දෙන්නට මොනවා කියලා කරන්නද නෝනි? කාට කියලා කියන්නද? මේවා ලබා උපගෙන එහෙම හිතන්න එපා කාන්ති. අපිට කරන්න මොනවා හරිම දෙයක් තියෙනවා. ඔයා දන්නවද ගමේ මිඩ්වයිෆ් නෝනා මේ වගේ වෙලාවට අපිට උදව් කරනවලු. කාන්ති කැමති නම් මිස්ස ටික ගිහිල්ලා හම්බ වෙන්න. මිස් එක්ක අපිට ඕන දෙයක් කතා කරන්න පුළුවන් නේද?
මං හිතලා බලන්න හකරෝනේ. හිතලා බලන්න දෙයක් නැහැ. එවැනි දෙයක් වුණහම සංගවා තබා ගැනීම එයද වරදක් වෙනවා. එහෙම නේද දිනුෂා වෛද්‍යතුමනි? අනිවාර්යෙන්ම. ඒ කියන්නේ දැන් පළවෙනි රූප රාම්පලේ දෙවෙනි රූප රාම්පලේ ඔබ දැක්ක විදිහට එහෙම වරදක් වෙන්නේ. මොකද මේ පීඩාව ඇයිගේ පෞද්ගලික ප්‍රශ්නයක් විතරක් නෙමේ බවටපත් වෙන්නේ. ඔබ දැක්ක අර දරුවෝ. ඔව්. එතකොට දරුවන්ගේ පෞල ගත්තොත් දරුවන්ගේ ඊට පස්සේ මුළු පවුලේ මම කිව්වා වගේ ඊට පස්සේ සමස්ත සමාජයේම ගැටලුවක් මේක. සමස්ත සමාජයෙන් පීඩා විඳින ගැටලුවක්. එවන මහජනතාව විදිහට රටේ අපිට මේ පීඩාව දකින පුද්ගලය විදිහට අපිට ස්පියාගෙන ඉන්න බෑ. අපි හැමෝටම වගකීමක් එකතු වෙනවා. එතකොට ඒ වගේම දැන් රට කරවන එහෙම නැත්නම් සියලු තීන්ද තීරණ ගන්න ප්‍රතිපත්ති හදන අනිත් හැමෝටම අපි නායකින්ට ඒගොල්ලන්ටත් හතරවෙනි වශයෙන් මට්ටම වශයෙන් වගකීමක් තියෙනවා. මේ සම්බන්ධව කටයුතු කරන්න. ඒ වගේම කටයුතු කරන ආයතනවලට ඒ සම්බන්ධව කටයුතු කරන්න අවශ්‍ය පහසුකම් සලසන්න. ඒ වගේම අපි කාන්තාව බල ගන්නවා. එතකොට සමාජයේ මේ පිළිබඳ දැනුවත් කරන්න. ඒ වගේ අපි හැමෝගෙම වගකීමක් එක්කෙනෙකුට සාමූහික වගකීමක් අනිවාර්යයි. හොඳයි. මා පිටිකම විශේෂඥ වෛද්‍යතුමියනි ඔබතුමියගේ ආයතනය තුළින් මේ සඳහා සකස් කළ තියෙන පියවරවල් මොනවද? කෞශල්‍ය මේ පිළිබඳ වගකීම රාජ්‍ය ආයතන කීපයක් තියෙනවා. අපේ ආයතනයෙන් එකක් පමණයි. එතකොට ඒ සෞඛ්‍ය අංශයෙන්. එතකොට අපේ විශේෂයෙන්ම අපේ වැඩසටහන දෙවැදාරුම්, ඒ කියන්නේ එක පැත්තකින් අපි මේක වළක්වන්න උත්සාහ කරනවා. අනිත් පැත්තෙන් අපි බලනවා මේකෙන් පීඩා විඳින අයට යම්කිසි සහනයක් සලස්වන්න. එතකොට අර වළක්වන්න අපි වැඩසටහන් කිහිපයක් දැනට දියත් කරලා තියෙනවා ශාස්ත්‍ර මට්ටමින්. ඉන් එක් වැදගත් වැඩසටහනක් තමයි මේ අලුත් විවාහ වුණ යුවල් සඳහා තියෙන වැඩසටහන. එතෙන්දී මේක ඇතර මේ සේවාව ලබා දෙන්නේ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්ය මේ පෙන්වන රූපරාමයේ තියෙන්නේ මිතුරු පියස ගැන. මිතුරු පියස කියලා කියන්නේ හිංසනයෙන් පීඩා විඳින අයට සහනය සලසන මධ්‍යස්ථානයක්. අපි ඉදිරියේදී ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. හොඳයි. එහෙමනම් අපි තවත් රූප රාමු පෙළක් බලලා මේ සාකච්ඡාවට සම්බන්ධ වෙමු. හොඳයි. අපි ඒ කලින් දැනුවත් කිරීමේ රූප රාමු පෙළෙන් පස්සේ ඔබතුමිය කියන්නකෝ මට මිතුරු පියස පිළිබඳව කතා කරනවා. ඒ පිළිබඳව අදහස් කවුද? දිනෝෂා වෛද්‍යතුමිය සඳහන් කරා. කෞචල ද මිතුරු පියස කියන්නේ දැන් අපි කියෝනේ පීඩා විඳගෙන තනියෙන් දුක් විඳගෙන ඉන්නපා කියලා. එහෙනම් උන්ට යන්න තැනක් තියෙන්න ඕනේ. එතකොට අපි යන්න තැන් දෙකක් අපේ ආයතන විසින් හදලා තියෙනවා. එක්කෙනෙක් ඇය ගාවම ඉන්නා. ඒ තමයි ක්ෂේත්‍රයේ ඉන්න පෞසෞඛ්‍ය සේවා නිලධාරිනිය. එතකොට ඇය ඉන්නේ ඇගේ ගෙදර ගාවමයි ඇගේ ගමේ. ඊට පස්සේ ඇයට යන තව තැනක් අපි හදලා තියෙනවා. ඒක තියෙන්නේ ඇයට ළඟම රෝහලේ. එතකොට ළඟම රෝහලේ මිතුරු පියස කියන සේවා මධ්‍යස්ථානය පිහිටවලා තියෙනවා. ලංකාවේ රෝහල් 75ක මේ වෙනකොට ප්‍රධාන රෝහල් 75ක මිතුරු පියස ස්ථාපනය කරලා තියෙනවා. ඒ ආයතනය මොන වගේද කිව්වොත් ඒකට අර මේ බාහිර රෝගී අංශයට ගිහින් උඹර අරගෙන පොලිමේ බලන් ඉඳලා යන්න ඕනේ තැනක් නෙමෙයි. එතකොට මේ පීඩා විඳින අයට උපකාර කරන්න විශේෂයෙන් පෞසෞඛ්‍ය කාර්යංශයෙන් පුහුණුව ලැබපු වෛද්‍යවරයක් හෙද නිලධාරිනියක් බොහෝ වෙලාවට නැත්නම් වෛද්‍යවරයෙක් හෙද නිලධාරියෙක් සේවය කරන ආයතනයක් මිතුරු පියස. නිදහසේ ගිහිල්ලා කතා කරලා බොහොම සුහදශීලී වාතාවරණයක් ඒකේ තියෙන්නේ. තමන්ගේ හිතේ දුක තමන් හිර කරගෙන හිටපු මේ පීඩාව මේ අපේ සෞඛ්‍ය ක්ෂේත්‍රය අයත් එක්ක කතා කරලා ඔවුන්ගෙන් උදව් ගන්න පුළුවන් තැනක් විදිහට තමයි අපිට මිතුරු පියස හඳුන්වන්න පුළුවන්. ඉතින් රටේ කාන්තාවන්ට අපිට ආරාධනා කරන්න ඕනේ මේ මිතුරු පියස විවෘත වෙලා තියෙන්නේ ඔබ වෙනුවෙන් කිසිදු පැකිලීමකින් තොරව එතනට යන්න, ඔබ වෙනුවෙන් ඔබට උදව් කරන්න ඔවුන් එතන බලාගෙන සිටිනවා. ඒ වචන ටික තමයි හරිම වැදගත් වචන ටික. විශේෂඥ වෛද්‍යතුමිනි අද ජාත්‍යන්තර කාන්තා දිනය. ඔබතුමියගේ අදහස කියන්නකෝ අපේ රටේ කාන්තාවන්ට සහ ජනතාවට කෙටියෙන්. ඔව් කෞශල්‍ය, මටත් කාන්තාවට දෙන්න තියෙන විශේෂම පණිවිඩය තමයි ඔබ තනියම විඳවන්න අවශ්‍ය නැහැ. අපි ඉන්නවා ඔබට සහාය වෙන්න. එතකොට තමන්ගේ ප්‍රදේශයේ පෞසෞඛ්‍ය සේවා නිලධාරිනිය හමුවන්න, එහෙමත් නැත්නම් මිතුරු පියස මධ්‍යස්ථානයට එන්න. ඒ කාන්තාවට දෙන පණිවිඩය නැත්නම් විඳිතයාට දෙන පණිවිඩය හිංසකයාටත් පණිවිඩයක් දෙන්න ඕනේ. අපි හැමෝම මිනිස්සුයෝ. එතකොට මිනිස්යෙන් විදිහට අපි මානව ගුණ ධර්ම රකින්න ඕනේ. එතකොට තවත් මානවයෙක්ට හිරිහැර හිංසා කිරීම නොකළ යුතු දෙයක්. ඒක අපි
කිසිසේත්ම හොඳ දෙයක් විදිහට දකින්න සුසු නෑ. ඒ නිසා කරන්න එපා කියන පණිවිඩයක් දෙන්න ඕනේ. ඒ වගේම අලුත් විවාහ වුණු යුවළ වලට දෙන්න තියෙන විශේෂ පණිවිඩය තමයි සෞඛ්‍යවදිනදාරි කාර්යාලයේ පැවැත්වෙන මේ නව දිවිසුව සායන වැඩසටහනට සහභාගී වෙන්න වැදගත් අලුත් ආරම්භන විවාහ ජීවිතය ඉතාමත්ම සාර්ථක කරගන්න සෞඛ්‍යමත් ජීවිතයක් ප්‍රීතිමත් ජීවිතයක් කරගන්න අපිට තියෙනවද දුරකථන අංකයක් සඳහන් කරන්න පොදු? ඔව් අපිට රූප රාමුව දක්වන්න බැරි නම් ඔව් කාන්තා සෞඛ්‍ය වැඩසටහනේ වැඩ බලන ප්‍රජා වෛද්‍ය විශේෂඥ දිනුෂා පෙරේරා මහත්මියට බොහොම ස්තුතියි අද සම්බන්ධ වුණාට. ආයුබෝවන්.